අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ගුරු විභාගය සඳහා ඔන්ලයින් අයදුම් කරන ආකාරය ගැන. දිවෙනි ජාතික පාසල්වල පවතින සිංහල දෙමළ ඉංග්‍රීසි මාධ්‍ය ගුරු පුරප්පාඩු සඳහා උපාධිධාරීන් ශ්‍රී ලංකා ගුරු සේවයේ 3 වෙනි ශ්‍රේණියට බඳවා ගැනීමේ විවෘත තරඟ විභාගය සඳහා අයදුම් පත්‍ර කැඳවලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සඳහා ඔන්ලයින් අයදුම් කරන ආකාරය ගැන. මේ සඳහා අවශ්‍ය සුදුසුකම් සහ වෙනත් විස්තර ලබා ගන්න කොහොමද කියන එක අපි වීඩියෝ එක අතරතුරදී කතා කරමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියාව වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එක. මේ සඳහා අයදුම් කරන්න www.rajayjobs.com එකට එන්න. මේ සඳහා ඔයාලට Google එකේ Rajaye jobs කියලා සර්ච් කරගන්නත් පුළුවන්. ඒකේ තියෙන පළවෙනි රිසල්ට් එක ක්ලික් කරන්න. එතකොට මේ වගේ වෙබ්සයිට් එකකට එනවා. මේකට ආවට පස්සේ මේකේ තියෙනවා ගුරු විභාගය සඳහා මාර්ගගත ක්‍රමයට අයදුම් කිරීම කියලා පෝස්ට් එකක්. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මේ වගේ විස්තර තියෙන පේජ් එකකට එනවා. මේකේ ඉහළින්ම තියෙනවා Teaching Exams Online Application 2023 කියලා. 2023 දෙසැම්බර් 1 වෙනිදා රාත්‍රී 9ට තමයි මේකේ අයදුම් පත්‍ර බාර ගැනීම අවසන් වෙන්නේ. මේ දිනේ වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක දකින්න මේ දිනේට පස්සේ නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අහන්න මේ දිනේ දීර්ඝ වුණාද නැද්ද කියන එක ගැන. මේ full details කියන බටන් එක ක්ලික් කරලා මේ සඳහා අවශ්‍ය සුදුසුකම් සහ වෙනත් තොරතුරු දැනගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට ගයිඩ් එකේ තියෙන්නේ ඔයා ඔන්ලයින් පුරවන ආකාරය ගැන විස්තර තමයි ඒකේ තියෙන්නේ. ඔයා ඔන්ලයින් ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් මේ විස්තර ටික කියවන්න. එතකොට ඔයාලට ඇති වෙන ගැටලු ගොඩක් දේවල් මග හරවා ගැනීමේ හැකියාව තියෙනවා. apply now කියන බටන් එක ක්ලික් කරලා තමයි මේ සඳහා ආයුධම් පත්‍රය යොමු කරන්නේ. පහළින්ම තියෙන WhatsApp කියන බටන් එක ප්‍රෙස් කරලා අපේ WhatsApp group එකටත් join වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් මම දැන් මෙතනදී apply now කියන බටන් එක ප්‍රෙස් කරගන්නවා. හරි මේක ඉහළින්ම තියෙනවා online application calling systems කියලා. හරි ඊට පහළින් බටන් එකක් තියෙනවා apply for exams කියලා. අන්නේ බටන් එක ක්ලික් කරගන්න. හරි මේකෙදී ඔයාලට apply කරන්න පුළුවන් exam ඔක්කොම පෙන්නලා තියෙනවා. මේකෙදී ඔයාලට අදාළ exam එක හරියට select කරගන්න. ඒකේ ඉදිරියෙන් ගාස්තු දාලා තියෙනවා 1200යි කියලා මේ exam එකට. ඒ වගේම මේකේ අවසාන දිනය දෙසැම්බර් 1 වෙනිදා කියලා දක්වලා තියෙනවා. මම මෙතනදී apply now කියන බටන් එක ක්ලික් කරගන්නවා. හරි මෙතනදී login වෙන්න තියෙන්නේ. මුලින්ම ජාතික අංගනුපත් අංකය, ඔයාගේ ජංගම දුරකථන අංකය සහ email address එක ඇතුළත් කරලා I agree කියන ටික් එක දාලා I am not Robert කියන ටික් එක දාලා next කියන බටන් එක press කරගන්න. email එකටයි mobile එකටයි OTP කෝඩ් එකක් එනවා. ඒක type කරලා okay කරන්න තියෙන ඊළඟට. සමහර ලාවට මේ විදිහට OTP එක එන්නේ නැහැ සර්වර් බිසි වුණාම. එහෙම වුණොත් ටිකක් වෙලා ඉඳලා ආයෙ try කරලා බලන්න. නිවැරදි OTP එක add කරගත්තට පස්සේ ඔයාලට application එක පුරවන්න අවස්ථාව ලැබෙනවා. හරි මේකෙදි මුලින්ම අහලා තියෙනවා විභාගය සඳහා පෙනී සිටීමට අවශ්‍ය භාෂා මාධ්‍ය. මම මේකෙදි සිංහල කියන එක select කරගන්නවා. ඊළඟට විභාගය සඳහා පෙනී සිටීමට අවශ්‍ය දිස්ත්‍රික්කය ඇතුළත් කරගන්න තියෙනවා. ඒක මම මෙතනදී කැන්ඩි කියලා ඇතුළත් කරගන්නවා. හරි ඊළඟට තවත් විභාග මධ්‍යස්ථානයක් පහලින් ඇතුළත් කරගන්න තියෙනවා. මම මේකට කෑගල්ල කියලා ඇතුළත් කරගන්නවා. හරි ඊළඟට මෙතනදී ඔයාලට අවශ්‍ය සබ්ජෙක්ට් දෙකක් ඇතුළත් කරගන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත පරිදි ඇතුළත් කරගන්න. මම මෙතනදී physics සහ combined maths කියන සබ්ජෙක්ට් දෙක ඇතුළත් කරගන්නවා. හරි ඒ විස්තර ටික ඉවර කරගත්තට පස්සේ medium town subject කියන section එක complete වෙනවා. ඊට පස්සේ තියෙන්නේ personal information ඇතුළත් කරගන්න. මෙතනදී full name එක ඇතුළත් කරන්න තියෙනවා. මේක ඇතුළත් කරද්දී capital අක්ෂර වලින් ඇතුළත් කරන්න. හරි ඊළඟට name with initials මුලකුරු සමග නම. එතකොට නම ඇතුළත් කරලා ඊට පස්සේ මුලකුරු ඇතුළත් කරන්න. හරි ඊට පහලින් ඇතුළත් කරන්න තියෙන්නේ දැනට පදිංචි වෙලා ඉන්න ස්ථානයේ ලිපිනය. හරි ඊළඟට ඇතුළත් කරගන්න තියෙන්නේ ස්ථිර පදිංචිය තියෙන දිස්ත්‍රික්කය සහ පළාත. මෙතන drop down එක ක්ලික් කරලා ඒක select කරගන්න. හරි ඊළඟට ස්ත්‍රී පුරුෂ භාවය ඇතුළත් කරන්න තියෙන්නේ මෙතන drop down එක ක්ලික් කරලා ඒක select කරගන්න. ඊළඟට ජංගම දුරකථන අංකය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ස්ථාවර දුරකථන අංකය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න. ඊළඟට විවාහක අවිවාහක භාවය ඇතුළත් කරන්න. මෙතන සිංගල් කියන එක select කරගන්නවා. ඊළඟට උපන් දිනය ඇතුළත් කරන්න තියෙන්නේ. උපන් දිනය ඇතුළත් කරද්දී මෙතන icon එක ක්ලික් කරලා ඔයාගේ උපන් දිනය select කරගන්න. ඊළඟට ඔයාගේ වයස ඇතුළත් කරගන්න. වයස ඇතුළත් කරද්දී පහළ උදාහරණ තියෙන විදිහට ඇතුළත් කරගන්න ඔයාලා බලා ගන්න.
හරි ඊළඟට ස්පෙෂල් නීඩ්ස් තියෙනවා නම් ඇතුළත් කරගන්න පුළුවන්. මම මෙතන no කියන සිලෙක්ට් කරගන්නවා. ඊළඟට not relevant කියන එක ඇතුළත් කරගන්නවා. හරි ඊළඟට ඔයාගේ අධ්‍යාපන සුසුකම් ඇතුළත් කරන්න තියෙන්නේ. හරි මුලින්ම සාමාන්‍ය පෙළ විභාගය සඳහා පෙනී සිටි වර්ෂය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට සාමාන්‍ය පෙළ විභාග අංකය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාගේ විභාග ප්‍රතිඵල ඇතුළත් කරගන්න තියෙන්නේ. මෙතන ප්ලස් මාර්ක් එක ක්ලික් කරලා සබ්ජෙක්ට් ටික සහ ප්‍රතිඵලය ඇතුළත් කරගන්න පුළුවන්. මෙතන මයිනස් මාර්ක් එක ක්ලික් කරලා ඇතුළත් කරගත්ත ප්‍රතිඵල ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට මෙතන පහළ උසස් පෙළ ප්‍රතිඵලය ඇතුළත් කරගන්න තියෙන්නේ. සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ඇතුළත් කරගත්ත විදිහටම මුලින්ම අවුරුද්ද ඊළඟට විභාග අංකය සහ ප්‍රතිඵලය ඇතුළත් කරන්න තියෙන්නේ. ප්‍රතිඵලය ඇතුළත් කරද්දී කලින් වගේම ප්ලස් මාර්ක් එක ක්ලික් කරලා සබ්ජෙක්ට් එක සහ ප්‍රතිඵලය ඇතුළත් කරගන්න තියෙන්නේ. හරි ඊළඟට ඔයාගේ higher education qualifications ටික ඇතුළත් කරන්න තියෙන්නේ. මේකදී ඔයාගේ ඩිග්‍රිය, ඔයාගේ ඩිග්‍රිය ලබාගත් ස්ථානය, ඒ කියන්නේ යුනිවර්සිටි එක සහ effective rate එක සහ ඔයාගේ main subject පිළිවෙලින් ඇතුළත් කරගන්න තියෙන්නේ. මේ ටික නිවැරදිව ඇතුළත් කරගන්න. හරි ඊළඟට applicant statement එක තියෙනවා. ඒකත් ඔයා කියව ගන්න. ඊට පස්සේ පහළ ඔයාගේ signature එක දාන්න තියෙනවා. ඒක වෙනුවට ඔයාගේ නම type කරන්න තියෙන්නේ. හරි සබ්මිට් කරන්න කලින් ඔයා පුරපු විස්තර ටික මෙතන හරියට තියෙනවද කියලා නැවත චෙක් කරලා බලන්න. ඒ විදිහට හරියට තියෙනවා නම් submit this application කියන බටන් එක ක්ලික් කරගන්න. හරි ඊළඟට submit this application කියන බටන් එක press කරගත්තට පස්සේ ඔයා පුරවගත්ත විස්තර ටික ඔයාලා නැවත මේ විදිහට පෙන්නනවා. මේකෙදි ඔයාගේ පුරවපු විස්තර නැවත හරියද කියලා බලන්න මුලින්ම. හරි ඊළඟට පහළටම ආවට පස්සේ මෙතන ටික් එකක් දාන්න තියෙනවා. අන්න ටික් එක දාලා proceed to payment කියන බටන් එක press කරගන්න. හරි ඊළඟට payment method එක select කරගන්න තියෙන්නේ. මුලින්ම Visa සහ Mastercard, ඊළඟට post office එක සහ BOC payment මගින් ඔයාලට ගෙවීම් කටයුතු සිදු කරගන්න පුළුවන්. මෙතනදී කියන්න තියෙන විශේෂ කාරණේ තමයි මෙතන payment method එක තෝරද්දී මේ payment method එක එකපාරයි තෝරන්න පුළුවන්. එකපාරක් ඔයා payment method එක තේරුවොත් අන්න එකෙන් විතරයි pay කරන්න පුළුවන්. ඒ නිසා හරියටම මෙතන payment method එක ඔයා තෝරගන්න. මම මෙතනදී Visa සහ Mastercard select කරගන්නවා. මොකද ඒක ගොඩක් පහසු නිසා. හරි ඊළඟට ඔයාගේ Visa හරි Mastercard එක හරි විස්තර ඇතුළත් කරගන්න තියෙන්නේ. හරි මේකෙදී ඔයාලට අන්තර්ජාලයේ මුදල් ගෙවීම සඳහා ඇක්ටිව් කරගත්ත කාඩ් එකක් අවශ්‍ය වෙනවා. මුලින්ම කාඩ් එකේ නම්බර් එක ඇතුළත් කරගන්න. ඊළඟට expire year and month එක ඇතුළත් කරගන්න. ඊළඟට කාඩ් හෝල්ඩර් name එක ඇතුළත් කරගන්න. මේක ඔයා හරියටම දන්නේ නැත්නම් කාඩ් එක අයිතිකාරයාගේ නාමයේ කොටස් දෙකක් ඇතුළත් කරගන්න. ඊළඟට security code එක ඇතුළත් කරගන්න. ඒ කාඩ් එකේ පිටිපස්ස තියෙනවා ඉලක්කම් 3ක අංකයක්. ඒක ඇතුළත් කරගන්න. ඊළඟට මේ පහලට එන්න. පහලට ආවට පස්සේ pay now කියන බටන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. හරි අපි මේ කතා කරේ මාස්ටර් කාඩ් එකක් හරි වීසා කාඩ් එකකින් හරි කොහොමද ගෙවන්නේ කියලා. එහෙම නැතුව පෝස්ට් ඔෆිස් එක හරහා ගෙවීම සිදු කරනවා නම් ඔයා pay by post office කියන ක්ලික් කරගන්න. හරි pay by post office කියන ක්ලික් කරගෙන ඉස්සරහට ගියාට පස්සේ ඔයාලට reference number එකක් හම්බ වෙනවා. ඒ reference number එක තැපැල් කාර්යාලයකට දීලා ඔයාගේ විභාග ගාස්තු ගෙවීමේ හැකියාව තියෙනවා. pay with BOC කියන option එක ගැන මම කතා කරන්න යන්නේ නැහැ. ඒ විදිහට pay කරන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම ඒකේ document එක දාලා තියන්න. ඔයාලා ඒක බලලා ඒ විදිහට pay කරන්න. හරි අපි උදාහරණයක් විදිහට ඔයා මේ මුදල post office එක හරහා ගෙවුවා කියලා ගත්තොත් ඔයාලට ලැබෙන reference number එකට අදාළව තමයි ඔයා මේ මුදල ගෙවන්නේ. ඊට පස්සේ ඔයාලට මතක ඇති ඔයාලා කලින් rajayjobs.com එකට ගිහිල්ලා apply now button එක click කරාට පස්සේ මෙන්න මේ වගේ window එකකට එනවා. මෙන්න මේ window එකේ අපි මුලින් click කරේ apply for exams කියන button එක. දැන් click කරන්න ඕන continue after payment කියන button එක. හරි ඊළඟට මේ button එක press කරගත්තට පස්සේ ඔයාගේ reference number එක ඇතුළත් කරන්න එනවා. ඔයා මෙතනදී ඔයාගේ reference number එක ඇතුළත් කරලා proceed කියන button එක press කරගන්න. හරි මෙතනදී පෙන්නන්නේ ඔයා මුදල් ගෙවපු බවට සහතික කරන invoice එක. මේක ඔයා මුදල් ගෙවපු ගමන් නම් අප්ඩේට් වෙන එකක් නැති වෙයි. පොඩ්ඩක් වෙලා යයි. ඒ නිසා බලන්න මේක අප්ඩේට් වෙයිද කියලා. එහෙමත් බලලා අප්ඩේට් වුනේ නැත්නම් ඔයාගේ නම, ජාතික ඇඳුම්පත් අංකය, reference number එක, මුදල් ගෙවපු ලදුපතේ ෆොටෝ එකක් එක්ක ඉහළ දාලා තියෙන email address එකට email එකක් දාන්න. හරි ඊළඟට ඔයා මුදල් ගෙවුවා කියන invoice එක ඔයාලට පෙන්නනවා. පහළම තියෙන
ප්‍රොසීඩ් කියන එකට වම් පැත්තේ තියෙන බටන් එක ප්‍රෙස් කරලා ඔයාට මේ ඉන්වොයිස් එක print කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතනදී ප්‍රොසීඩ් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. හරි මෙතනදී තියෙන්නේ ඔයාගේ ඇප්ලිකේෂන් එක සබ්මිට් කරගන්න. මේකෙදි වගේ නම සහ ජාතික හැඳුනුම්පත් අංකය පෙන්නනවා. ඊට පහලින් තියෙනවා ටික් දෙකක් දාන්න. අන්න ටික් දෙක දාලා complete and submit කියන බටන් එක ප්‍රෙස් කරගන්න. හරි ඊළඟට වගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න දාන්න තමයි එන්නේ. හරි මෙතන පහල තියෙන download my application කියන බටන් එක ප්‍රෙස් කරගෙන ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ පුරවපු මොනවා වගේ හරි වැරද්දක් තිබ්බොත් ඒවා හදන්න බෑ. ඒ නිසා ඔයා ආයුධම් පත්‍රය ඔන්ලයින් පුරවද්දී නිවැරදිවම පුරව ගන්න වගේ බලා ගන්න. හරි වගේ මෙතනත් රෙෆරන්ස් නම්බර් එකක් තියෙනවා. ඒ වගේ වැදගත් දේවල් තියද්දී වගේ ස්ක්‍රීන්ෂොට් හරි ගහලා තියාගන්න. මොකද ගැටලුවක් වුණොත් ඒවා ඉදිරිපත් කරන්න පුළුවන් නිසා. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.